අයිබෝන් යාළුවනේ කොහොමද ඔයාලට මේ දවස් ටිකේම ගොඩක් වැස්ස තිබිච්ච නිසා අපිට එළියේ මුකුත් ෂූට් කරගන්න බැරි වුණා. ඉතින් මම කල්පනා කරා මේ සතියේ මොනවද ඔයාලට ගේන්න වීඩියෝ එක කියලා. ඒ අතර මට දැනගන්න හම්බ වුණා මගේ යාළුවෝ ගොඩ දෙනෙක් වැස්ස නිසා උණ හෙම්බිරිස්සාව කැස්ස වගේ ලෙඩ හැදිලත් ඉන්නවා කියලා. ඒක හින්දා මම කල්පනා කරුවා වැස්සටයි කැස්සටයි දෙකටම හරියන වීඩියෝ එකක් ඔයාලට ගේන්න ඕනේ කියලා. දැන් මේ බඩු ටික දැක්කහම ඔයාලා හිතයි මම මේ කෑමක් හදන්න තමයි ලෑස්ති වෙන්නේ කියලා. හැබැයි අද මම හදන්න යන්නේ කෑමක් නන් නෙවෙයි. ඒ නිසා මගේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙන්න මොකද්ද මම අද මේ කරන්න යන්නේ කියන එක දැනගන්න. ඒ වගේම මගේ යාළුවෝ තාමත් ටච් ඇන්ඩ් සෙන්ස් channel එක subscribe කරලා නැත්නම් දැන් මේක subscribe කරලා ඒ සමගම තියෙන bell all කියන icon එක press කරොත් මගේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරපු ගමන්ම notification එකක් මගෙන් ඔයාලට ඒ ගැන දැනගන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක අවසානයේදී like එකක් දාන්න, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. මම මේකට පාවිච්චි කරනවා චූටියට කපාගත්තපු කටු නැති කුකුල් මස්. මේක මම ලුණු ගම්බිරිස් දාලා සීසන් කරගෙන තියෙන්නේ. ඔයාලා කැමති නම් මේ වෙනුවට වෙනත් මස් වර්ගයක් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඉස්සෝ දැල්ලෝ බෙල්ල වගේ જાතියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලා නිර්මාංශ කෙනෙක් නම් මේ වෙනුවට එළවලු උනත් යොදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා අමුතුන පහ කුඩු, ගම්බිරිස් කුඩු, ඒ වගේම කෑලි මිරිස්, ලුණු කුඩු. ඒ වගේම මෙතන තියෙනවා රතු ලුණු ගෙඩි කීපයක්, අවුමිරිස් කරල් දෙකක්, ඉඟුරු සුදු ලුණු, තක්කාලි, කරපිංචා. ඒ වගේම මම අරගෙන තියෙනවා කොත්තමල්ලි කොළ කීපයක්. තවත් මම අරගෙන තියෙනවා මාගරින් ටිකක්. ඔයාලා මාගරින් වෙනුවට ඕනනම් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා සාමාන්‍යයෙන් ගෙදර පාවිච්චි කරන තෙල් වර්ගයක්. ඒ වගේම oyster sauce, soya sauce. මෙතන තියෙනවා සියඹලා යුෂ. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මේ ටික තමයි මේක හදාගන්න ඕන වෙන්නේ. දැන් අපි වැඩේ කරන ගමන්ම බලමු මොකද්ද මම මේ හදන්න යන්නේ කියලා. මම දැන් වැඩේ පටන් ගන්න යන්නේ. ඉස්සෙල්ලම මම මේ ලුණු, සුදු ලුණු, ඉඟුරු, තක්කාලි ටික කපා ගන්නවා. ඔයාලට පුළුවන් ගෙදර තියෙන ಜಾති ටිකක් එකතු කරලා මේක හදලා බලන්න. ලුණු ටික කපලා ඉවරයි. ඊළඟට සුදු ලුණු ඉඟුරු ටික කපා ගන්නවා. මේවා මම පෙති විදිහට කපා ගන්නවා තරමක් ලොකුවට හිටින්න. මගේ වීඩියෝස් බලන සමහර යාළුවෝ අහනවා මේවා දැක්කහම ඔයාලට චුට්ටක් හරි මේ වැඩ කරන්න පේනව නේද කියලා. ඇත්තටම මම මේ වැඩ කරන්නේ පෙන්නලා නෙවෙයි පුරුද්දෙන්. සමහර යාළුවන්ට පුදුමයි එහෙම කිව්වහම. ඒ ටිකත් මම පැත්තකින් තියා ගන්නවා.
තියෙන තක්කාලි ගෙඩිය කපා ගන්න. මේක නම් ටිකක් පොඩියට කපා ගන්න තරමට හොඳයි. මම තක්කාලි ගෙඩියම මේකට පාවිච්චි කරනවා. මම මේ වගේ එළවලුවක් එහෙම කපා ගන්නකොට සම්පූර්ණම අවධානය ඒ වැඩේට යොදවන නිසා සමහරක් වෙලාවට කතා කර කර වැඩේ කරන්න මට ටිකක් අමාරුයි. ඒකයි මම නිශ්ශබ්දව වැඩේ කරන්නේ. අවුමිරිස් කරල් ටිකක් ලොකුවට මම මෙන්න මේ වගේ ඇලට කපා ගන්නවා. මේ වගේ ඇලයට අවුමිරිස් කරල 4ට විතර කපා ගන්න. අපි කොත්තමල්ලි කොළ ටික පස්සේ කපා ගනිමු. මම මුලින්ම මගේ පෑන් එකට මාගරින් ටික දා ගන්නවා. ඉස්සෙල්ලත් මම ඔයාලට කිව්වා වගේ ඔයාලට කැමති නම් මේ වෙනුවට ඔයිල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැතුව ඔයාලා මේ චිකන් තම්බලා පොඩියට කඩලා ගන්නවා නම් ඔයාලට වතුර වෙනුවට ඒකේ ස්ටොක් එක උනත් අරගන්න පුළුවන්. හැබැයි මම අද ගත්තේ අමුවෙන්. ඒක නිසා තමයි මම වතුර පාවිච්චි කරන්නේ. මාගරින් ටික මෙහෙම රත් වෙනකොට ඊළඟට මම දානවා චිකන් ටික මේකට. තව ටිකක් මගේ ලිපේ රසනේ වැඩි කරගන්න ඕන. මම ඉස්සෙල්ලා කිව්වත් වගේ වෙජිටේරියන් කෙනෙකුට නම් මෂ්රූම් ටිකක්, කෝන් ටිකක්, ඒ වගේ දේවල් ටිකක් එකතු කරගන්න පුළුවන් අනිත් එළවලුත් එක්ක. දැන් ඊළඟට මම මේකට ලූණු, ඉඟුරු සුදු ලූණු ඒ ටික දාගන්න තමයි සූදානම් වෙන්නේ. ඉඟුරු සුදු ලූණු ටික දාගන්නවා මුලින්ම. ඒකම ලූණු කරපිංචාවක් දානවා. දැන් මම මේකට ඉස්සෙල්ලාම කෑලි මිරිස් ටිකක් දාගන්නවා. කෑලි මිරිස් දානකොට ඔයාලා කල්පනාවෙන් දාන්න. මොකද ගම්මිරිසුත් දානවා, අවුමිරිසුත් දාන නිසා සැර අඩුවෙන් කන කෙනෙක් නම් කෑලි මිරිස් ටිකක් අඩුවෙන් දාගන්න. ඒ වගේම අමු 3-5 කුඩු. ඒකත් පොඩි ප්‍රමාණයක්. ගම්මිරිස් කුඩු චුට්ටක් වෙන්න දාගන්නවා. ඊට පස්සේ ලුණු මම චිකන් සීසන් කරන්නත් දාපු නිසා සහ සෝයා සෝස් වලත් ලුණු රස තියෙන නිසා ඒකත් ටිකක් කල්පනාවෙන් දාගන්න ඕන. ඔය ටික තමයි අපි 3-5 විදිහට මේකට එකතු කරන්නේ. දැන් මේක මෙහෙම ටිකක් කලවම් කරගෙන ඊළඟට මේකට අපි එකතු කරනවා තක්කාලි. මතක තියාගන්න 3-5 කර වෙන්න දෙන්න එපා. එහෙම වුණොත් මේකේ රස සුවඳ දෙක වෙනස් වෙනවා. අවුමිරිස් අපි පාවිච්චි කරන්නේ අන්තිමටම. තක්කාලි ටිකත් කොහොම දාගත්තට පස්සේ දැන් තියෙන්නේ අපිට සෝස් ටික මිශ්‍ර කරන්න.
ඔයාලා දන්නවනේ මට සෝස් බෝතල් වලින් මේකට දාන්න අපහසුයි. ඒ නිසා මම සොයා සෝස් එකයි ඔයිස්ටර් සෝස් එකයි මේ විදිහට මේ කප් එකකට මෙහෙම හදාගත්තා. මේ සැහැඳ වගේ තමයි මම සෝස් ಜಾති දෙකෙන් මෙහෙම මිශ්‍ර කරගත්තේ. දැන් මම මේ සෝස් ටිකත් ඔක්කොම මේකට දානවා. කප් එකේ සෝස් ටිකක් ඉතුරු වෙච්ච නිසා මම ඒකට මං ගත්තපු වතුර භාජනෙන් වතුර ටිකක් දාගත්තා. ඊළඟට මං මේකට සියඹලා ටිකක් දානවා. සියඹලත් මේ වගේ හැන්දක් විතර දා ගන්නවා ඉස්සෙල්ලා. මේ හැම දෙයක්ම ඔයාලගේ රස අනුව එකතු කරගන්න. අපේ ගෙදර ඉන්නේ සමාජිකයෝ 3 දෙනෙක් නිසා මම මෙතන වතුර අඬු කෝප්ප 3කට ටිකක් වැඩියෙන් අරගත්තා. දැන් මේ වතුර ටික මේකට මේ විදිහට එකතු කරනවා. මේ විදිහට ඔක්කොම ටික හොඳට මිශ්‍ර කරලා මේක අපි ටිකක් තැම්බෙන්න තියාගන්න ඕන. මේක ටිකක් මේ විදිහට තැම්බිගෙන එනකොට මම මේකට අවුමිරිස් ටික එකතු කර ගන්නවා. අවුමිරිස් හොඳටම තැම්බෙන්න අරින්නේ නැහැ. බාගෙට වගේ තැම්බෙනකොට අපි ඒක ඔෆ් කරනවා. මම දැන් මේ හැදුවේ සුප් එකක්. මේක ටිකක් සැරයි. ඉතින් මේ වැහි කාලේ තියෙන සීතල ගතියටත් ඒ වගේම දැන් කැස්ස හෙම්බිරිසා වුණ වගේ හැදිලා ඉන්න කෙනෙකුට කෑම කන්න ටිකක් අප්‍රිය ගතියක් තියෙනවා. ඒ වුණාට මේකේ අර සියඹල රසය, ලුණු රසය, සෝස් රසය, මිරිස් රස ඔක්කොම තියෙන නිසා කෑම රුචියට වඩවන්නත් මේ සුප් එක හොඳයි. ඒකයි මං කිව්වේ වැස්සටයි කැස්සටයි දෙකටම හරියන දෙයක් කියලා අද මං ඔයාලට පෙන්නන්නේ. දැන් මගේ සුප් එක හරි ගැස්සිලා තියෙන්නේ. දැන් තියෙන්නේ මේක ඩිෂ් එකකට දාගන්න. ඊළඟට අපි බලමු මේක කොහොමද කියලා සුප් එක ඩිෂ් එකට දාගත්තාන් පස්සේ. සුප් එක මේ විදිහට කප් එකට දාගත්තට පස්සේ මම මෙන්න මේ විදිහට කොත්තමල්ලි කොළ ටිකකුත් මේකට උඩින් දාගන්නවා. ඔයාලට පේනවා ඇති මේ සුප් එක පාටිනුත් ටිකක් තදයි, සැර පාටයි. දුන් දාන උණු සුප් එකක්. ඉතින් මේ වෙලාවෙත් ඔයාලට සමහර විට ඇහෙනවත් ඇති. එළිය හොඳටම වහිනවා, ගොරවනවා. මේ වගේ වෙලාවකට මේ වගේ සුප් එකක් කියන්නේ ඉතින් පංකාඩුයි. ඔයාලත් වැස්සේ තෙමීගෙන එන හස්බන්ඩ්ට මේ වගේ සුප් එකක් හදලා දීලා එයා දක්වපු ප්‍රතිචාරය මොකද්ද කියලා මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ පොඩි නෝට් එකක් දාන්න අමතක කරන්න එපා. දැන් මම මේකේ රස බලන්නම්. මේක ගොඩක් රසයි. ඒ වගේම සැරයි. අර කිව්වත් වගේ ඇඹුල් ගතියක් තියෙනවා. ඉතින් ඔයාලත් මේක ගෙදරදී try කරලා බලන්න. එහෙමනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ළඟ සතියේත් මුණ ගැහෙමු. ඒත් එක්ක ඔයාලා හැමෝටම සුබ දවසක්.